හෙලෝ කොහොමද ඉතින්? ඔන්න අදත් පැකේජ් එකක් ගෙනල්ලා තියෙනවා අන්බොක්ස් කරලා බලන්න. ඔයාලත් එක්ක අද නම් ඔයාලට පේනවාද ටිකක් පොඩි පැකේජ් එකක් තමයි තියෙන්නේ. මේක පැකේජ් එක පොඩි වුණාට ඇතුලේ තියෙන අයිටම් එක නම් ඔයාලට ගොඩක් වටින අයිටම් එකක් තමයි මම අද ගෙනල්ලා තියෙන්නේ. එහෙනම් වෙනදා වගේ අද මුලින්ම අයිටම් එක මොකද්ද තියෙන්නේ කියලා බලන්න නැතුව පැකේජ් එක අන්පැක් කරගෙන බලමු. අපි මේක ඇතුලේ තියෙන අයිටම් එක මොකද්ද කියලා. අන්පැක් කරගත්තාම මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේ මුලින්ම එයාලගේ විසිටින් කාඩ් එකක් කියලා තියෙනවා. daraz එකේ විසිටින් කාඩ් එක මේක. ඔය විදිහට තමයි ඒක තියෙන්නේ. ඒක අපි පැත්තකින් තියාගෙන තව එකක් දීලා තියෙනවා. එයාලා මේකේ අපි ගෙන්නපු අයිටම් එකේ ගැටලුවක් තියෙනවා නම් එයාලගේ contact details එහෙම දාලා තියෙනවා මෙතන. ඒකට කෝල් කරලා කියන්න පුළුවන් මොකක් හරි ප්‍රශ්නයක් තියෙද කියලා මාරු කරගන්න. ඒ වගේ ප්‍රශ්නයක් ආවොත් ඇත්තටම හොඳ වැඩක් ඒක නම් මේකත් අපි පැත්තකින් තියාගෙන බලමු අයිටම් එක මොකක්ද කියලා. ඔන්න එහෙනම් මේක තමයි අද ගෙන්නපු අයිටම් එක. Airpods දෙකක්. ඇත්තටම බජට් එකට තිබිච්ච හොඳ Airpods දෙකක්. ඒක නිසා තමයි මම අද මේක ගෙන්නුවේ. එහෙනම් අපි බලමු box එකේ තියෙන details මොනවද කියලා. මෙතන Apple logo එක ගහලා තියෙනවා එයාලගේ. Airpods wireless charging case කියලා මෙතන තියෙනවා. මේ පැත්තට ගියොත් අපිට බලා ගන්න පුළුවන්. Airpods with wireless charging case කියලා තියෙනවා. මේකේ විශේෂ දෙයක් තමයි මේක පරණ එකකුත් නෙමෙයි. මේක 2021 ආපු එකක්. මෙතන වලට ඩේට් එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඔය ටික තමයි box එකේ තියෙන්නේ. ඔය ටික තමයි ගහලා තියෙන්නේ. මේක ඇත්තටම ඔරිජිනල් Airpods දෙකක් නෙවෙයි high copy ආපු එකක්. බජට් එකට තිබ්බ නිසා තමයි මම ගෙන්නුවේ. ගොඩක් අය ඉල්ලලා තිබ්බා හොඳ Airpods එකක් ගෙන්නන්න කියලා. ඒකත් එක්ක බලලා තමයි මම අද මේක ගෙන්නුවේ. එහෙනම් මේක අපි මේ කවර් එකත් අයින් කරගෙන බලමු කොහොමද කියලා. එහෙනම් මෙන්න මේ විදිහට තමයි උඩ තිබිච්ච කවර් එකත් අයින් කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් ඉන්නේ. ඇත්තටම තවත් විශේෂ දෙයක් ඔයාලට කියන්න මතකුණා. මෙන්න මේකේ මෙතන ගහලා තියෙනවා serial number එකක්. ඒකත් Apple search කරලා බලා ගන්න පුළුවන්. මේක valid product එකක් විදිහට පෙන්නනවා. මම ඒකත් ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට මෙතන ඇවිල්ලා serial number එක දා ගන්න පුළුවන්. ඒක අපි මෙන්න මේ විදිහට තමයි එන්ටර් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ. මේක valid product එකක් විදිහට පෙන්නනවා. ඒක තමයි එතන තියෙන්නේ. එහෙනම් අපි ෆෝන් එකත් පැත්තකින් තියාගෙන මේක ඕපන් කරගෙන බලමු අයිටම් එක කොහොමද කියලා. ඔන්න box එක ඕපන් කරගත්තට පස්සේ මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. design by Apple in California කියලා මෙතන ගහලා තියෙනවා. ඒකේ ඇත්ත paperwork ටික paperwork ටික තමයි ඒක දීලා තින්නේ. මේක අපි දැනට පැත්තකින් තියාගමු. මෙන්න මේ විදිහට තමයි ඔයාලට Airport එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකේ කවර් එකක් තියෙනවා. අපි ඒකත් රිමූව් කරගෙන බලමු. wow. හොඳ quality එකක් තියෙනවා. අතර ගත්ත ගමන් දැනෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. හොඳ look එකක් තියෙනවා මේකේ. ඔය විදිහට තමයි තියෙන්නේ. අපි ඒක දැනට පැත්තකින් තියාගෙන box එකේ අනිත් මොනවද හම්බෙලා තියෙන්නේ කියලා බලමු. මේක charge කරගන්න lightning cable එකක් හම්බෙලා තියෙනවා. ඒ ටික තමයි box එකේ තියෙන්නේ. අපි ඒක පැත්තකින් තියාගෙන Airpods එක අරන් බලමු. මෙන්න මේ විදිහට හොඳ quality look එකකට ඔයාලට බලා ගන්න පුළුවන්. ඇත්තටම හොඳ quality එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. අතර ගත්තා මේක හොඳට feel වෙනවා. අපි එහෙනම් මේක ඕපන් කරගෙන බලමු. අන්න ඔය විදිහට තමයි තියෙන්නේ. ඔයාලට පේනවා ඇති quality එක ඔය විදිහට තමයි තියෙන්නේ. එහෙනම් අපි මේක ෆෝන් එකටත් කනෙක්ට් කරගෙන බලමු කොහොමද කියලා. ඒ වගේම තව විශේෂත්වයක් කියන්න තියෙනවා ඔයාලට
මේක lightning cable එක වගේම wireless charging එකත් support කරනවා. ඔයාලට wireless charging dock එකේ දාලත් මේක charge කරගන්න පුළුවන්. එහෙනම් අපි මේක connect කරගෙන බලමු. ඉතින් Bluetooth on කරගෙන මේක open කරගමු. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන බැටරි ලෙවල් එකත් පෙන්නනවා 100% charge තියෙනවා. ඒ වගේම මේ box එකේ charge එක 139ක් තියෙනවා කියලා පෙන්නනවා. ඔය විදිහට තමයි තියෙන්නේ. connect වුණා හරියම ලේසියි. ඔය විදිහට තමයි තියෙන්නේ. ඒ වගේම මම මේක use කරලා බැලුවා දවස් දෙක තුනක්. ඇත්තටම sound උත් හොඳ quality එකකට තියෙනවා. ඔයාලා ගොඩක් වෙලාවට හැමදේ එයාපෝඩ් එක earbuds එකක් ගත්තත් හොඳ bass තියනවාද sound quality එක කොහොමද කියලා අහනවනේ. ඇත්තටම මේකේ හොඳ bass එකකුත් තියෙනවා, clear sound quality. ඒ වගේම මේකේ earbuds දෙක තියෙන අනික් features ටිකත් ඔක්කොම තියෙනවා. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් අතන මේකේ name එක rename කරගන්නත් පුළුවන්. ඒ වගේම මෙතන left right earbuds දෙකේ touch කරාම දාන්න ඕනේ මොනවද කියලාත් එතෙන්ට add කරගන්න පුළුවන්. play views එන්න next track එකට previous track off මේ වගේ දේවල්. මේක touch එකත් හොඳට වැඩ කරනවා. එතන වලට බලා ගන්න පුළුවන් microphone auto දාලා mood එක model number එක serial number එක version එක වගේ දේවල් ටික වලට බලා ගන්න පුළුවන්. ඔහොම තමයි තියෙන්නේ. ඒ වගේම තව විශේෂත්වයක් තියෙනවා. මේක iPhone එකට වගේම වලට වැදගත් වෙයි. මේ කියන්නේ යන දේත් මේක Android phone එකකට connect කරගන්න පුළුවන්. ඒකත් මම ඔයාලට දැන් පෙන්නන්නම් connect කරගෙන. එහෙනම් ඉදිරිය Bluetooth on කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් AirPods දෙක පෙන්නනවා. connect කරගෙන බලමු. මෙන්න මේ විදිහට ලේසියෙන්ම කනෙක්ට් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති ඉක්මනටම කනෙක්ට් වුණා. ඔය විදිහට තමයි තියෙන්නේ. මේකේ අර වගේ ෆන්ක්ෂන් නම් වෙනස් කරගන්න බෑ Apple එකේ වගේ. normal call audio ඒ ටික තියෙනවා. ඒ ටික තමයි තියෙන්නේ. මෙතන battery health එක පෙන්නනවා. ඒ දේවල් තමයි තියෙන්නේ. මේක ඇත්තටම sound නම් හොඳ clear දෙක phone දෙකටම use කරලා බැලුවා දවස් දෙක තුනක් වගේ quality එක කොහොමද කියලා. ඇත්තටම මේ price එකත් එක්ක තියෙන හොඳම AirPods දෙයක් කියලා ඔයාලට recommend කරන්න පුළුවන් ගන්නවා නම්. මම ගත්ත තැන දැන් details වලට පෙන්නන්නම්. Instagram එකෙන් තමයි set උනේ. මෙයාලගෙන් තමයි මම ගත්තේ Pexx Planet කියලා. ඇත්තටම මේ ගොඩක් හොඳ reviews තිබ්බා කලින් ගත්ත කට්ටියකින් මේ AirPods දෙකට. ඔයාලට ඊයොත් ඒකත් බලා ගන්න පුළුවන්. මම මේකේ link වගේ දේවල් පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඔයාලට මේ දේවල් එකකින් ගිහලා බලා ගන්න පුළුවන්. ඒ අතරම ගොඩක් හොඳ reviews තියෙනවා ගත්තා. ඒක මම ඒක නිසා තමයි order එකක් දැම්මේ. මේ විදිහට. ඒ වගේම AirPods විතර නෙමෙයි මෙයාලගේ ගාව Bluetooth speaker, smart watch ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඔයාලටත් ගියොත් බලලා ඕන දෙයක් ගන්න පුළුවන්. එහෙනම් ওই විදිහට තමයි තියෙන්නේ. තවත් විශේෂ දෙයක් ඔයාලට කියන්න තියෙනවා. මෙන්න දැන් මම මේ පැත්තේ උඩින් දාන්නම් coupon code එකක්. ඒක use කරොත් ඔයාලට මේක buy කරනවා නම් discount එකක් ගන්න පුළුවන්. ඒ details මම ඔක්කොම description එකෙන් දාලා තියන්නම්. ඒකෙන් ගිහිල්ලා ඔයාලට details ඔක්කොම දැනගන්න පුළුවන්. එහෙනම් මෙන්න මේ විදිහට තමයි ආද item එක තියෙන්නේ. ඇත්තටම හොඳ quality item එකක් ඔයාලට recommend කරන්න පුළුවන්. එහෙනම් තමයි තියෙන්නේ. එහෙනම් මේ විදිහට ඉස්සරහටත් මොනවද කියන්න ඕන වීඩියෝස් කියලා පල්ලෙහින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම අපිව subscribe කරලා තියාගන්න මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් බලන්න. එහෙනම් අදට ගිහින් එන්න. goodbye.